ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ දේවල් 3කින් හදන රසම රස අතුරුපසක්. මේක හදාන්න ඔයාලට ලිප ඕන නැහැ. මේක චොක්ලට් දෝසි එකක් වගේ පෙනුනට ලිපේ තියලා හැඳි ගාලා හදන එකක් නෙමෙයි. ඕන කරන දේවල් ටික කවලම් කරගන්න විතරයි ඔයාලට තියෙන්නේ. ඉතින් හරිම රසවත් ඉක්මන් ලේසි අතුරුපසක් විනාඩි 5න් ඔයාලට හදාන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදාන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක පුරුදු විදියටම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම දැන් මුලින්ම කරන්නේ මෙන්න මේ වගේ පොඩි සාස් පානක් අරගෙන තද උණු වතුර ටිකක් දානවා. දැන් ඒකට උඩින් මෙන්න මේ වගේ රස්නයට ඔරොත්තු දෙන භාජනයක් තියන්න. ඊළඟට මම මේකට එකතු කරනවා චොක්ලට් ග්‍රෑම් 200ක්. මේකට ඔයාලට කුකින් චොක්ලට් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි කන චොක්ලට් ගන්න පුළුවන්. ඩාර්ක් චොක්ලට්, මිල්ක් චොක්ලට් මේ ඕනම එකක් ඔයාලට ගන්න පුළුවන්. දැන් අපිට පුළුවන් මේක මෙන්න මේ වගේ කවලම් කර කර දිය කර ගන්න. දැන් අපේ චොක්ලට් ටික හොඳටම දිය වෙලා තියෙනවා. මම දැන් ඒකටම එකතු කරනවා ටින් කිරි ග්‍රෑම් 150ක්. දැන් වතුර භාජනය අයින් කරලා අපිට පුළුවන් මෙන්න මේ වගේ හොඳට කවලම් කරන්න. එතකොට ඔයාලට පේනවා චුට්ටක් ඝන වෙනවා. මෙන්න මේ වගේ චුට්ටක් ඝන වෙන පදමට අපි හදා ගන්න ඕන. මම දැන් එකතු කරන්නේ කජු ග්‍රෑම් 30ක්. මේ වෙනුවට ඔයාලට ඕනම නට්ස් වර්ගයක් එකතු කරන්න පුළුවන්. වියලි පළතුරු එකතු කරන්නත් පුළුවන්. ඊළඟට මම මෙන්න මේ වගේ කොටු හැඩේ භාජනයක් අරගෙන තියෙනවා. ඒකට මෙන්න මේ හැඩයට පාර්ච්මන්ට් කොලයක් දාගන්න. ඊළඟට අපිට පුළුවන් මෙන්න මේ වගේ අපි මිශ්‍රණය දාන්න. දැන් මේක හොඳටම සෙට් වෙනතුරු අපි ශීතකරණයේ තියන්න ඕන. පැය 2-3ක් ශීතකරණයේ තියලා හොඳටම සෙට් කරලා ගන්න. ඔන්න දැන් හොඳටම සෙට් වෙලා තියෙනවා. දැන් අපිට පුළුවන් මේ වගේ එළියට ගන්න. දැන් අපිට පුළුවන් මේ වගේ පොඩි පොඩි කෑලි වලට කපා ගන්න. මේ ප්‍රමාණ වලින් අපිට කෑලි 15ක් කපා ගන්න පුළුවන්. මේවා ඔයාලට ඕනම විශේෂ අවස්ථාවකට හදන්න පුළුවන්. හරිම ලේසි විනාඩි 5න් ඔයාලට හදන්න පුළුවන්. ඕන කරන දේවල් ටික කවලම් කරලා ෆ්‍රිජ් එකේ දාන්න විතරයි තියෙන්නේ. මම දැන් ඔයාලට පෙන්නන්නම් ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ තමයි තියෙන්නේ.
ඉතින් හරිම රසයි, හරිම ඉක්මනට ලේසියෙන් හදන්න පුළුවන්. මේ රෙසිපි එකට ඔයාලට කැමති වියලි පළතුරු, කැමති නට්ස් වර්ග එකතු කරන්න පුළුවන්. හේසල්නට් වගේ එකතු කරනවා නම් ගොඩාක් රසවත් වෙනවා. ඉතින් ඔයාලට ඒව හොයාගන්න පුළුවන් නම් ඒ විදිහට එකතු කරන්න පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.